ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක් වේවා. 1983 සරසවිය චිත්‍රපට උළෙල අද කොළඹ බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී පැවැත්වෙන මේ අවස්ථාවේදී සරසවිය සම්මාන උළෙලට සහභාගී වීමට පැමිණි ගරු රාජ්‍ය ඇමතිතුමා, මැති ඇමතිවරුන්, තානාපතිවරුන්, කලාකරුවන් සියලු දෙනාම ලංකාවේ සීමා සහිත එක්සත් ප්‍රවෘත්ති පත්‍ර සමාගමේ සභාපති ආර් බෝධිනාගොඩ මහතා ඇතුළු අධ්‍යක්ෂ මණ්ඩලය වෙනුවෙන් අප ඉතාමත් ආදරයෙන්, දයාවෙන්, කරුණාවෙන් පිළිගන්නවා. මෙම සරසවි සම්මාන උළෙල පවත්වන්නේ ලක්සබන් නිෂ්පාදකයන් වන සීමා සහිත ලීවස් සහෝදර සමාගමේ අනුග්‍රහයෙන්. Good evening, ladies and gentlemen. On behalf of the chairman of the Associated Newspapers of Ceylon Limited, Mr. R. Bodhinagoda, and the popular weekly Sarasaviya, I'd like to welcome you to one of the most glittering nights in the calendar of the film world in Sri Lanka, the Sarasaviya Film Awards Night 1983. The හොඳම පසුබිම් ගායක සරත් දසනායක සංගීතය මෙහෙයවූ මිහිඳු සිහින චිත්‍රපටයේ කුලරත්න ආර්යවංශ ලියූ සරා සඳේ ගීතය ගැයූ එච්.ආර්. ජෝතිපාල.